ඉන්නකෝ අපි දොස්තර මහත්තයා ආපුවම හොඳට රත් බෙහෙත් එකක් ගායි ඈ. ආ ආ. රාජු. අත්තම්මා කරන්න ඈ. මේක එක්ක වැඩක් කරන්න මේකට ගහලා දෙමු කොඹුරු ගෙඩියකුත් එක්ක මේකට. නෑ තුවාලයක් උතර තුවාලෙකුත් තියෙනවා පුතා නේද? ඔව්. පුතා ඔය තුවාලෙට බේත් දාන්නේ නැද්ද? අද එනවා අම්මා දොස්තර මහත්තයා ඈ. ඔය දැන් ගන්න. ඔය ටික හරි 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 හරි. හරි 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 හොඳයි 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 එහෙම කන්න එහෙම කන්න එහෙම තමයි ඉන්න ඕනේ. තුවාලෙට තමා බෙහෙත් කරන්න ඕනේ. ඒකට අම්මා බෙහෙත් කරනවා ඈ. ඒක තමා පුතා ඔය හොඳටම හපලා බලන් මදි හොඳ. උත්සාහ කරන්න ඕනේ දැන්. එසේ නම් මේ දවස් කී තැනක ගිහින් ඇද්ද නේද? මොකද කරන්නේ ජීවත් වෙන්න කොච්චර හරි ඔයත් උත්සාහ කරන්න ජීවත් වෙන්න. අපි උත්සාහ කරන්නේ ජීවත් වෙන්න. මොනවද අපි කට්ටු කරනවා තුන් කට්ටු ඉන්න කට්ටු ඉන්නේ නේ. මං කරන්නේ ඒ කරපු එක මේවා කරලා ආපු තැනට දාන්න ඕනේ. ඒක ඉවරයි බං. එක තුන් කට්ටු අල්ලනවා නේද? ඇයි කියලා මොකද කියලා බැලුවා හරිද? හොයාගන්න. අම්මා ගේ ගාව පොලිස් එකේ කියන්නේ. පහ දාලා තියෙනවා. ඒක කෑම කනවා කියලා. ආ හරි මල්ලි. හරි කියන්නේ. දීලා තියෙනවලු මං කිව්වා දුන්නත් මොකද? වවුචර් දුන්නා. අර මතක නෑ දොස්තර මහත්තයා දිහා වවුචර් ටික ගන්න. නෑ නෑ ගෙනියන්නේ නෑ යාව එන්නේ.